ඉතින් මාළුන්ට ආදරය කරන ඔයාලවත් අදත් මගේ නැතුම් මැක්වා YouTube channel එකට සාදරයෙන් පිළිගන්නවා. ඉතින් ඔයාලා thumbnail එකේ දැක්ක විදිහට අද අපි කරන්න යන්නේ මගේ ඇල්බිනෝ ඔස්කලා දෙන්න ගැන වීඩියෝ එකක්. ඉතින් ඉස්සෙල්ලාම මාළු දෙන්න ගැන කතා කරොත් එහෙම මාළු දෙන්නගේ වැරයිටි එක ඇල්බිනෝ ඔස්කා යෙලෝ පැච්. ඒ වගේම ටැංක් එකේ සයිස් එක ගැන කතා කරොත් එහෙම සාමාන්‍යයෙන් දිග තියෙනවා අඩි දෙකහමාරක් වගේ, උස අඩියක් වගේ තියෙනවා, පළලත් අඩියක් වගේ තියෙනවා. ඒ වගේම ෆිල්ටරේෂන් ගැන කතා කරොත් එහෙම ස්පොන්ජ් ෆිල්ටර් එකක් තියෙනවා. ඒ වගේම මේ ඔස්කලා දෙන්නට කන්ඩ දෙන දේවල් ගැන කතා කරොත් එහෙම මම හිකාරි බයෝ ගෝල්ඩ් එක දෙනවා. ඒ වගේම නෝමල් පැලට් එක දෙනවා. සතියකට දෙසරයක් තුන් සැරයක් ඉස්සෝ හාල් මැස්සෝ ඒ වගේ සී ෆුඩ් වගේ දේවලුත් දෙනවා මෙයාලගේ පැචර්ස් එන්න. මෙයාලගේ ලයිට් එක ගැන කතා කරොත් එහෙම අඩි LED light එකක් තමයි යූස් කරලා තියෙන්නේ. ඉතින් මෙයාලට කෑම දෙන ෆීඩ් කරන වීඩියෝ එකකුත් ඔයාලට මේ වීඩියෝ එකේම පාර්ට් එකක් විදිහට බලා ගන්න පුළුවන් වෙයි. ඔන්න ඉතින් එයාලා පැලට් එක දැම්ම ගමන් එයාලා බස බස ගාලා කාගෙන කාගෙන යනවා. දැන් නම් දුන්නේ නෝමල් පැලට් එක බයෝ ගෝල්ඩ් එක උදේ තමයි දුන්නේ. බයෝ ගෝල්ඩ් එක මං ගොඩක්ම යූස් කරන්නේ මොකද මං ගාව ඔස්කලා සෑහෙන්න ඉන්නවා. මගේ මොන්ස්ටර් කමියුනිටි ටැංක් එකේ ඒකටත් දෙන්නේ බයෝ ගෝල්ඩ්. ඒක වීඩියෝ එක ඊළඟ සැරේට බලන්න ඔයාලා මාව සබ්ස්ක්‍රයිබ් කරලා බෙල් අයිකන් එක ක්ලික් කරලා දැම්ම තියාගන්න. එහෙනම් අලුත් වීඩියෝ එකකින් හම්බ වෙනකන් ගිහිල්ලා එන්න.